my channel. අද මම හදාගන්න යන්නේ අමුද්‍රව්‍ය තුනෙන් විනාඩි 5න් උදේට කන්න රස කෑමක්. ඉතින් මේක හදාගන්න හරිම ලේසියි. එහෙනම් අපි බලමු මොනවද ඕන කරන්නේ කොහොමද හදන්නේ කියලා. මම ලුණු ගෙඩියක් කපලා අරගෙන තියෙනවා. ඒකට බිත්තර දෙකක් දාගන්නවා. ඊට පස්සේ මම අල ගෙඩියක් හීනුවට කපලා අරගෙන තියෙනවා. ඒකත් මේ විදිහට දාගන්නවා. සොසේජස් අරගෙන තියෙනවා. ඒකත් මේකට දාගන්නවා. දිග පටි අරගෙන තියෙන්නේ. ඕගොල්ලන්ට කැමති විදිහකට කපා ගන්න පුළුවන්. අවමිරිස් කරලක් අරගෙන තියෙනවා. ඒකත් මේ විදිහට දාගන්න. කරපිංචා. පාන් පිටි මේස හැටි දෙකක් දාගන්නවා. කෝන් පිටි මේස හැටි එකයි. දාගන්නවා. ගම්මිරිස් තේ හඳක් දාගන්නවා. ලුණු තේ හඳක් දාගන්නවා. කහ තේ හඳි කාලක් දාගන්නවා. කෑලි මිරිස් තේ හඳක් දාගන්නවා. සැර වැඩිපුර කනවා නම් ඕගොල්ලන්ට සැර වැඩියෙන් දාගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට මේ ටික ඔක්කොම කලවම් කරගන්නවා. ලුණු මිරිස් හොඳට අල්ලනකම් කලවම් කරගන්න ඕන. දැන් හොඳට කලවම් වෙලා තියෙන්නේ. පස්සේ මම පෑන් එක ලිපේ තියාගන්නවා. තියාගෙන මේ විදිහට තෙල් ටිකක් දාගන්නවා. ලිපේ ගින්දර අඩුවෙන් තියාගන්න ඕන. දැන් තෙල් ටික රත් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මම මේ ටික මේ විදිහට දාගන්නවා. දාලා හැන්දෙන් මේ විදිහට හදාගන්න. ඊට පස්සේ විනාඩි 2ක් විතර මේ විදිහට තියාගන්නවා. අඩිය හොඳින් රත් වෙනකොට මම අනිත් පැත්තට හරව ගන්නවා මේක. දැන් අනිත් පැත්තට දාගන්නවා. මේකට තෙල් ගොඩක් ඕනේ නැහැ. තෙල් ටිකයි ඕන කරන්නේ. ඊට පස්සේ විනාඩි 2කට පස්සේ මම නැවත හරව ගන්නවා. දැන් හොඳට බැදලා තියෙන්නේ. දැන් මම ලිප ඔෆ් කරගන්නවා. හරිම සුවඳක් එනවා. ඇත්තට මේකට එච්චර වෙලාවක් යන්නේ නැහැ. විනාඩි 5න් අපිට ඔක්කොම හදා ගන්න පුළුවන්. මේ තියෙන මම හදාගත්ත ඒවා හරිම සුවඳයි. ඒ වගේම හරිම රසයි. එළවලු ටික හොඳින් තැම්බිලා තියෙනවා. ඉතින් මේ වගේ හදලා ඔයගොල්ලෝ රස බලන්න. මාව subscribe කරන්න අමතක කරන්න එපා. අලුත් වීඩියෝකින් නැවත හමු වෙමු. සුබ දවසක්.